උඹ දැඟලිල්ල. අන්න අයියා. නෑ එහෙම නෙවෙයි. මේ ඔය අර නැගිටලා අහන්න අර මේ අහන්න. අහන්න අහන්න. ආ ඔය අහන්න ඔය අහන්න. අපේ සඳුරු තමයි ගැලපෙන්නේ. නෑ නෑ ඔය අහන්න. ඔය අහන්න මේ විස්තරය අහන්න. නෑ නෑ ඔය තමයි ගැලපෙන්නේ ඔය. අහන්න අහන්න අහන්න. අහන්න ඔය සඳුරු ඇවිල්ලා අහන්න. පල්ලෙහාට පල්ලෙහාට. පල්ලෙහාට යන්න අක්කා. අහන්න අහන්න අහන්න. ගහන්න එපා. වැද්දුනා. මං මොකද්ද? ඔය කලබල වෙන්න එපා අල්ලගෙන ඉන්නවා. නෑ නෑ. දේවතාවගේ උඩට යන්න එපා අත්තා. පල්ලෙහාට දාගෙන ඉන්නවා. ආ. ඔය අහන්න. ඔය අහන්න ආ ආ ආ. දැන් ඔය ඔය සරසරා සිරි සිරි. සරසර සිරි සිරි. එනකිරි මණ්ඩලයේ කූට්ටු කූට්ටු දෙතර දෙරේසා. ෆු ෆු. ආ පුතු මම මේ ගල් ගදේ බෑ ඔක්කොම ගාව. ඕන ඕන අල්ලගන්න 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 අල්ලගන්න. ඕන ඕන ඕන. අර මේ බුද්ධවන්තය වෙන්න හදනවා. කවුද? දැන් ඉන්නේ. පුතු අම්මේ පේනවා. මේ මේ ලංකාවේ වැහිලා ඉන්න කවුද? ආ ආ ආ කවුද වැහිලා? ආ අන්න පුතේ කවුද මේ ලංකාවේ වැහිලා ඉන්නේ? අරගෙන අරගෙන. අන්න ඔන්න ඔන්න උඩින් අල්ලගන්න උඩින් උඩින්. ආ ආ ආ ආ. මේ බඩවැල් පණි වැඩි. පුතු අම්මේ ඔන්න ඔහොම දැන් ජයි අල්ලන්නේ ඔහොම තමයි. මේ කවුද වැහිලා ඉන්නේ මේ දේවතාවුන්? උඹට කවුද වැහිලා ඉන්නේ? අන්න එයාගේ පොට. ඒ මට මේ ඔය කියන එක කියන්න බෑ. මේ එයාගේ අල්ලන්නේ ඔය එක්කෙනා. ආ අන්න ඔන්න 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 දැන් තමයි ආවේ දැන්. ඔන්න පුතේ ඔන්න ආ ආ ඔන්න පුතේ දැන් තමයි ආවේ දැන්. දේවතා හරියට ආ. මං කියන දේ අහගෙන ඉන්න ඕන. හරි? ඒ ඒ මට ලාභ. මේ මේ දේවතාවන්ට මං මං කියන දේවල් අහගෙන ඉන්න ඕන හොඳ ඇති හොඳ. ආ කියපන්. ඈ? මේ දේවතාවන්ට මේ අනගුණ වළංගුද? මං ගත්තේ නෑ ඕක. මොකද්ද? වෙන්න. අල්ලගන්න අල්ලගන්න. හරි හරි ආ ආ ආ අලබලේ වළංගුද? මං ගත්තේ නෑ. මොකද්ද? ඕක ඊයේ දවල් වෙනකන් මේ තොල් පොලේ තිබ්බා. මොකද්ද? අර දවල් මුගේ බයිස්කප් කරගෙන ලෙෆ්ට් යන වෙලාවක නම් කරන් යන්නේ නැත්තේ. මොනවා? මං අහන්නේ මේ අනගුණ වළංගුද කියලා. උඹට වළංගුව? නෑ නෑ මගෙන් නෙමෙයි අහන්නේ උඹෙන් උඹ උත්තර දීපන්. උඹෙන් අහන්නේ. කාගෙන්? මේ තමුන්ගෙන් අහන්නේ මේ සෙල්ලම් කරන්න එපා. සෙල්ලම් කරන්න එපා. මේ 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 පැත්තේ විතරනේ මේ පැත්තෙන් කතා කරන්නේ නෑ මට. ඔව් ඔව් මේ පැත්තෙන් කතා කරන්නේ නෑ. කාගෙන්? මේ පැත්තේ කාගේ? කොයි පැත්තේ? මේ මේ පැත්තේ නෑ මේ පැත්තේ. මේ පැත්තේ. එහෙම නෑ මං කියන්නේ. තණ්හාව ලෝක සීමංකාරමාන වූ ඔව් අප තිලෝකුරු සම්‍යක් සම්බුද්ධ සර්වත්‍ර රාජෝත්තමයන්න් වහන්සේගේ ගුණ තේජානුභාවය මේ නර ශරීරයට වැඩි වහින්නා වූ යක්ෂයන් භූතයන් ප්‍රේතයන් මේ වළංගුද කියලා අහන්නේ. වළංගුවේ මගෙන් නෙමෙයි අහන්නේ උඹෙන් උඹ උත්තර දීපන්. කාගෙන්? මුගෙන් නේ. හැබැයි සෙල්ලම් කරන්න බෑ. මේ පැත්තෙනුත් අහන්න නෑ මේ පැත්තෙනුත් අහන්න නෑ. නෑ මං දන්නේ නෑ වළංගු දැන් කියලා. ආ? මං දන්නේ නෑ මූ අවුලා තියෙන තැන නම් හොඳටම හොඳයි. ඔව්. බුදුහාම සතිය දෙකක් මෙහෙට ඕන. බුදුහාම කොල්ල ඉන්නකම් බය වෙන්න දෙයක් නෑ. මේ ආ මේ නර ශරීරයට වැඩි ඉන්නා යක්ෂයෙක්ද භූතයෙක්ද ප්‍රේතයෙක්ද කියලා දැනගන්න ඕන. මොකෙද්ද කියපන්. කාටේ? කාටේ? මේ කතා කරන් දැනගන්න ඕන. දැනගන්න ඕන. ඔව්. මේ බුදුන්ගේ අනගුණ ඇතුව අහන්නේ. හරියට කියන්න ඕන. ඔව්. මේ නර ශරීරයට වැඩි ඉන්නේ යක්ෂයෙක්ද භූතයෙක්ද ප්‍රේතයෙක්ද මොකෙද්ද කියලා කියන්න ඕන. පෙරේතේ. පෙරේතේ බොලයි පවුල. අර ලෙඩ්ඩේ මට වැරදින්න ලෙඩ්ඩක පවුල. දන්නවනේ. මගේ ගෙදර දන්නවනේ. අර ඒ අහන්න ඕනේ. නෑ නෑ. නෑ නෑ පොඩ්ඩක් කිව්වා. මේ මේ ආ. මේ නර ශරීරයට මේ පොඩ්ඩක් හිටපන්. මේ ගේට් එක පවුල මැන්න. මේ මේ නර ශරීරයට මේ ස්ත්‍රියෝ කවුරු හෝ ඔව්. මේ මේ වැහෙන්න හේතුව මොකද්ද? හේතුව නෑ. ඔව්. මගේ මිනිහා සෑහෙන්න බොනවා. මේ හද්දේ එහෙනම් අපේ ගෑනුන්ට වෙච්ච නෑ එහෙම බෑ හරියට කියන්න ඕන. සෙල්ලම් කරන්න බෑ. මට පොරොන්දුවක් ගන්න ඕන. අඬ උණු පොරොන්දු? ආ. මොකද්ද? මට පොරොන්දුවක් ගන්න ඕන. මොකද්ද? ඒ පොරොන්දුව දෙනවා නම් මං යනවා. ඔව්. ආ. මොකද්ද පොරොන්දුව? ඒක දෙන්නේ කියන්නේ මෙතන. අන්න. අර කොල්ල. වරෙන් මේක ඉවරයක් කරන්න. මොකද්ද ඔබට වෙන්න ඕනේ කියපන්. ආ අප්පෝ මං බැරිලා. ආ. ලොකා. අප්පෝ දේපද්ද වගේ. ඔබට බෑ බෑ කට කට කට. ආ. මට පොරොන්දුවක් දෙනවා නම් මං ඒ පොරොන්දුව අරන් යනවා. ජීවිතේ වසනාතුරු වෙන්නේ නෑ. මේ කොහොම මේ? ආ මේ හොරගොඩ අයියට එන්නලු හොරගොඩ අයියා. නෑ. හොරගොඩ අයියා නෑ මෙතන ඉන්න ඕනේ ආ. හොරගොඩ අයියා නෑ මෙතන ඉන්න ඕනේ පෙරා. ඔබ තමයි ඌ හොරගොඩ අරන් ගියේ. උඹ තමයි මං හොරගොඩ අරන් ගියේ. ආ මට කෙලවුනේ ඔබ නිසා අයියේ. හරි කතා කරමු. තුන් දෙනාම ඉන්න ඕනේ. හරි. එක පවුලේ තුන් දෙනාම ඉන්න ඕනේ දැන් කතා කරමු. ආ. මේ ඔව්. මුට්ටි කන්න ඕනේ හදන්න උඹ. මෙහෙම හ්ම්. සෙල්ලම් මේ සෙල්ලම් බෑ. මම කියන දේ අවන්ත වෙන්න ඕන. ආන. මේ නර ශරීරයට වෙන්න යක්ෂයේ භූත ප්‍රේතයෙක් නම් හ්ම්. මං කොහෙට මොනවද ඕන? මට ඔව්. මට පොරොන්දුවක් විතරයි ඕන. මොනවද ඕන? මොනවද ඕන පොරොන්දුව? මං ඉල්ලන දේවල් දෙනවා නම් මං යනවා. කොහොමද යන්නේ? මොනවද ඕන? මෙහෙ ගමෙන් ගන්න තියෙන්නේ. මෙහෙ ගමෙන් මොනවද ගන්න තියෙන්නේ? ලෙඩ්ඩේ. ආ කවුද? ආ ඒක දෙන්නේ නෑ කිව්වේ. ලෙඩ්ඩගේ පවුලයි. කවුද? සේරම අරගෙන මං යනවා. කල්පනා අක්කොද පරම්පරාව අරගෙන යන්න කල්පනා. නෑ මොකක්ද දන්නව? ආ මොකක්වත් ඕනේ නෑ නේ. එපා මොකොත් එපා. ඔය ටයි ගහලා එයා අහන දේ උත්සාහ කරලා කියන්න බලන්න උත්තරයක්. ඔය වෙන දෙයක් ඔය කරුවේ ඒක. මට මට යන්න ඕන. එහෙම යන්න හම්බ වෙන්නේ නෑ. සෙල්ලම් දාන්න එපා. සෙල්ලම් දාන්න එපා. ඔහෙට ඕන ඕන විදියට මේ වැඩ කරන්න හම්බ වෙන්නේ නෑ. මේ වෙලාවේ. ආ හොඳට හොඳට නරක හරි. නතුව. කතා කරන්න කතා කරන්න. ඒක නිසා මේ නරල රෝගාතුරෙක් ඉන්නවා කිව්වා. බූරුවෝ නෙවෙයි හිටපන්. නෑ නෑ එහෙම ඉන්නේ නෑ. පොඩ්ඩක් දාගන්න බැරි. ඒක නිසා ආ මං කියන අනුගුණ වළංගු වළංගු වළංගු. ඈ වළංගු. ඒක නිසා මේ නරල රෝගාතුරෙන්ගේ සියලු රෝග දුක් අරගෙන ඉන්න යන්න යන්න හදන්න ඕන. යනවා. ආ? මට ගුරුකමක් හූතුලක් කියාගෙන යන්න ඕන. හූතුලක් කියාගෙන යනවා. හූතුලක් කියාගෙන යන්න මගේ ගුරුකම කපන්න ඕන. මොකද ආ එහෙම නෙවෙයි අල්ලන් ඉන්න කෙනා මොකෝ අල්ලන් ඉන්න මේ හොඳේ. මට මේ අල්ලන් ඉන්න කෙනා ගුරුකමක් කරලා තියෙන්නේ. ආ එකනත් දෙහිකට දෙහිකු හොඳ ලගාල් එකේ ජීවත් කරන් ඉන්න එකට ගහගෙන ඉන්නේ මෙයා. කොහොමද ජාති ඒ කමල් හමු මේ මේකේ කපන්න හම්බෙන්නේ නෑ. ඔබ දන්නවයි. ඒක කපනවා නම් මං යනවා. ඊට පස්සේ ඒක පොතොවිල්ල තියෙන බෑ. හ්ම්. ඈ ඒ නෑ කරන්න දෙයක් නෑ. ඒක කපන්න බෑ. හ්ම්. මං ඉන්න මාම නැගිටින්නේ නෑ. එහෙනම් මං යනවා. එහෙනම් මං ගියා. පොරවල් අරගෙන.